මේ වීඩියෝ එකේ මුල් අයිතිකාරයා පිළිබඳව කිසිම විස්තරයක් සඳහන් වෙන්නේ නම් නැහැ. මේ වීඩියෝ එක සමාජ මාධ්‍යවල හරිම ඉක්මනින් හුවමාරු වෙන්න පටන් ගත්ත වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේ අයිතිකාරයා කවුරු වුණත් මේ වීඩියෝ එකේ හරිම නොසන්සුන් දෙයක් රෙකෝඩ් වෙලා තියෙනවා. මේ වීඩියෝ එකේ පේන්න තියෙන්නේ මිනිස්සු කට්ටියක් කානු පද්ධතියක් සුද්ධ කරනවා. මෙන්න මේ කානු පද්ධතිය ඇතුලේ මෙන්න මේ මිනිස්සු කට්ටිය අමුතු දෙයක් දැකලා තියෙනවා. මෙන්න මේක රෙකෝඩ් කරන මේ පුද්ගලයා කැමරාව ළඟට කරලා රෙකෝඩ් කරද්දී මෙන්න මේ දේ දැකලා තියෙනවා. Eu juro que había algo ahí abajo. Créame que yo no los hubiera llamado si no hubiera visto algo. Es que yo iba pasando por acá y esa vuelta está destapada. No, Y obviamente no, cierre esa se vuelta. asoman, no sé, Cierre esa vuelta ahí. Ahí a la parte alta. Perro, se lo vio. අන්න අර විවරයෙන් නාදුනන විදිහට කවුරු හරි ඇවිල්ලා බලනවා. මේ දේ දැකපු මේ මිනිස්සු කට්ටිය මෙතනින් ඉක්මනට දුවගෙන යනවා. හරියටම නිකන් හොරර් මූවි එකක වගේ අන්න අර මූණ එකපාරටම අතුරුදහන් වෙලත් යනවා. මේ සිද්ධිය මොකක් වුණත් අදටත් මේ සිද්ධිය අභිරහසක් වෙලා තියෙනවා. මෙන්න මේ සිද්ධිය කිසිම කෙනෙක්ට පැහැදිලි කරගන්න බැරි වුණු සිද්ධියක් වෙලා තියෙනවා. ඔයා මේ සිද්ධිය ගැන මොකක්ද හිතන්නේ? අනිවාර්යෙන්ම යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න.